හායි හායි කට්ටිය, ඉතින් මොකද වෙන්නේ? ඉතින් ඔයගොල්ලන්ට ඉතින් අදත් ඔන්න වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ සැප්තැම්බර් මාසේ BB එක ගැන. ඔන්න ඉතින් සැප්තැම්බර් මාසේ BB එක එනවා. ඉතින් මේ 30 හෝ 31 එනවා. ඉතින් 31 වෙන්න පුළුවන් ගොඩක් වෙලාවට. ඉතින් ඔන්න සැප්තැම්බර් මාසේ BB එක ගැන තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඔයාට ටොප් අප් කරගන්න ඕනේ නම් අනිවාර්යෙන් ලුසිෆර් ඩයමන්ඩ් ස්ටෝර් එකෙන් ටොප් අප් කරගන්න. ඔන්න තියෙනවා පෝස්ට් එක. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි බොයිස්, ඉතින් ඔන්න තියෙනවා ඉතින් ෆීමේල් බන්ඩල් එක. ඒකත් ඉතින් ලස්සන ෆීමේල් බන්ඩල් එක. ඉතින් මචං ඊට පස්සේ තියෙනවා ඉතින් අපිට ස්කයි බෝඩ් එක, මේක ෆ්‍රී තමයි හම්බෙන්නේ. ඊට පස්සේ ඉතින් බැනර් එකක් තියෙනවා. ඊට පස්සේ වෙහිකල් ස්කින් එකක් තියෙනවා. මේක වෑන් එකට ට්‍රක් එකට එන එක. ඊට පස්සේ ඉතින් මචං කුඩයක් තියෙනවා. කුඩයක් නෙමෙයි, මේක ස්කයි බෝඩ් එකක් තියෙනවා. ඉතින් ලස්සන ලස්සන ස්කයි බෝඩ් එක. ඊට පස්සේ ඉතින් තියෙනවා ඉතින් අපිට ලූට් බොක්ස් එකක්. ඒක ඉතින් පට පට ලස්සන විදිහට ඩිසයින් කරලා තියෙනවා. ඊට පස්සේ ඉතින් අපිට M500 ගන් ස්කින් එකත් ඒකත් පට ලස්සනයි. ඊට පස්සේ ඉතින් ඇවටාර් එකක්. ඊට පස්සේ ඉතින් බැනර් බෝල්ට් ස්කින් එකක්. ඒක ලස්සනයි, අවුල නෑ ෂේප්. ඊට පස්සේ ඉතින් අපිට හම්බ වෙනවා ෆ්‍රී සපත් දෙකක්, ඒක ලස්සනයි. ඊට පස්සේ ඉතින් බැක්පැක් ස්කින් එකක් හම්බ වෙනවා, ඒක නම් පට්ට ලස්සනයි. ඊට පස්සේ අපිට ග්‍රැනයිට් ස්කින් එකක් හම්බ වෙනවා, ඒක පට්ට පට්ට පාට ලස්සනයි. ඉතින් ඊට පස්සේ අපිට ඉමෝට් එකක් තියෙනවා, ඒක නිකන් අර ගන් එක විතරක් වගේ අමුතු ලයින් එකක් තියෙනවා. ඊට පස්සේ ඉතින් සැප්තැම්බර් මාසේ මේල් බන්ඩල් එක තියෙනවා, ඒක නම් පට්ටම ලස්සනයි, පට්ට ලස්සනයි.